Dan mape garu jara adipati Ranil Wickremesinghe metitumage me palamuni me ayavaya me basare eka gana katha kirimata labima gana mama stutiwanta wenawa e wagema mama kemathi palamuyenma garu jana adipati tumata stutiwanta wenna mama hitanne mama avurudu dekak me parlimentuwa tula විශාල සටනක් මම හිතන්නේ මට සහයෝගය දුන්න කීප දෙනෙක් නමුත් මේ කංශා වගාව ගැන මම කල්තැඹි මේ යෝජනා ගෙනාවා මම කතා කරා අවුරුදු දෙකක් තිස්සේ මේ පාර්ලිමේන්තුව තුල මම ස්තුතිවන්ත වෙනවා ගරු රනිල් වික්‍රමසිංහ අපේ ජනාධිපතිතුමාට මේ ගැන එතුමා මම විශ්වාස කරනවා අධ්‍යනියක් කළා කියලා මොකද එතුමා Loke wate sanchare kerala rata rata walgane sanchare kerala itu mata meke tiena watina kama ada danila tiena ma ada itu ma mang kata karena wanam ekade hari iti aitihasi ke wacana ya trailoka vijaya patra kiena namin me ayewe teke tu kiri magana mama itam atma satu tu wena wasaha nihet mani wadam bera wena wakanta waketieta me rate මේ වගේ යෝජනාවක් ගෙනල්ලා මේක අද මේ පාර්ලිමේන්තුවේ අයවැයක ඇතුළත් කරලා අපි මේ වාද විවාද කරන මේ අයවැය අපිට සම්මත කරගත හැකි කියලා මම තරේම විශ්වාස කරනවා ඒ වගේම තමයි මම කියන්න කැමති මම දැක්කා මේ පහුගිය දවස් ටිකේම මේ ත්‍රිලෝක විජය පත්‍ර කියන එක නීතිගත කර පිටරට යවන්න එහෙම නැත්තම් මේ අපනායනය කිරීම සඳහා මේක බගා කරලා මේ රටට ඩොලර් ලබා ගන්න මේක ගැන මම දැක්කා මේ විපක්ෂයේ සමහර මන්ත්‍රීවරු පමණක් නොවේ මම දැක්ක ඇත්තම ආණ්ඩු පක්ෂයේ සමහර මන්ත්‍රීවරු මේක ගැන ඍණාත්මකව කතා කරනවා ඇත්තටම ඒක ගැන මම කනගාටු වෙනවා මොකද හේතුව මම කියන්න කැමති ලෝකයේ පොඩ්ඩක් ඔයිට වැඩි අධ්‍යයනය කරන්න මේ අද අපේ මේ ෆෝන් එක බටන් එකක් අපි ටච් කරපු ගමන් ලෝකේ ඕනම රටකට යන්න පුළුවන් මේ ඉන්ටර්නෙට් වලට ගිහිලා මේවා ගැන හොයා බලන්න පුළුවන් මන් දන්නේ නැහැ ඒගොල්ලන්ට ඒක කරීමේ හැකියාවක් තියනවද කියලා හැම නැත්තම් දැනුවත්ද කියලා එහෙම කරන්න පුළුවන් කියන එක. එහෙම කරන්න බැරි නම් මම විශ්වාස කරනවා ගිහින් ඒක කරන්න ගිහිලා බලන්න මේකේ ලැබෙන ලාභය මම පුංචි උදාහරණයක් කියන්නම් තායිලන්තයේ කියන රට ජූනි මාසේ මේ අවුරුද්දේ මේක නීතිගත කරා ඒ කරේ සෞඛ්‍ය ඇමති ඒ රටේ සෞඛ්‍ය ඇමතිතුමා තමයි මේක නීතිගත කරේ අද වෙනකොට මේ මාස 5ක ඒගොල්ලන් මේකෙන් ලබා තිබෙන ආදායම රුපියල් අපේ සල්ලි වලින් රුපියල් order please order please honorable samanpriya head up to the chair මේකෙන් ලබා තිබෙන ආදායම තමයි තායිලන්තයේ මේ මාස පහ තුල රුපියල් බිලියන 280ක් මේකෙන් ලබා තිබෙන ආදායම. එතකොට ඒගොල්ලෝ ફોකස් කරනවා 2023 වෙනකොට තව රුපියල් අපේ සල්ලි වලින් රුපියල් බිලියන 450ක ආදායමක් මේක තුලින්. එහෙමනම් මේකේ අපි රටක් හැටියට අපි අදපත් වෙලා තියෙන තැනින් අපිට ගොඩ එන්න නම් මේ වගේ තීන්දුව తీරන අපි ගත යුතුයි මම හිතනවා ගරු ජනාධිපතිතුමා ඒ ගැන හිතා මේ රට නැවතත් ගොඩ ගන්නට මේ අපි තියෙන තත්වයෙන් ගොඩ ගන්නට මේක ගැන හිතා මතා තමයි මේක නැව මේක මේ පාර අයවැයට ඇතුල් කරේ ඇත්ත වශයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා විපක්ෂයේ හිටියත් අපේ ගරු රාජිත Menteri itu mata apa hitapu saukya amati kene khatieta. Itu mageng me labicha pratichare. Mama ita mage kore salakanwa. Itu mara istuti bante me nol pakshe hitiat. Itu mata me eka gena yam kisi ada hasakti nama. Eka itu mat me gena kata kerlati buni. Namu teka ara sanskrutika apa tiena rate tiena me sanskrutika prasne hinda kata keran ne. Nawata la epa kiela kiepu hinda. Itu mata eka gena kata keran ne beriuna namu මට මොන තරම් මේ වගේ කතා කිව්වත් මේ සංස්කෘතිකයි මේ දේවල් ගැන මේ රට තුල
Nevata tapi kata kerakar, wa meka kabal gaga indala, adarata bankalot tawaeta patkarala tiyena. Itin me bankalot bawen api rata godagati yutui. Anith ratawal sielu deetama meka hondai nam. Thailanthaya kiyanne therawade bauddha ratak. E rate meka neethigatha karala. Me dewal karaganna puluwan nam, mechchara mudalak hamba karanna puluwan nam ratata adayamak. Ai apita beri. Api ape rata thula tiyena me nidhan. Me bauda ewidagena. Bangkalot vela den anda anda loketa athapagena jeevath wenna ratak bawata patthila tiyenne. Api meka wenas karayutui denwat. Aduma gane denwat. Ape sanskrutiyat ekka bendichcha deyak thamai trailoka vijay patra kiyanne. E hindai mama meka gena hemadama katha kare me palimentuwa thula. Itin mama viswasa karanawa janadhipati thumat ekai meka gena hitala me de ayawayata genave. Itin mama rajithema thumatath man kiyana oy vipakshe inna samaharak ayata poddak lessons tikak ganna poddak me me pantiyak da ganna katha karala etumata ahaganna meke thiyena wedagathkama ekai etumat me me welawa kiwwe. E wagema thamai api pahugiye kale dakka nelum kuluna. Nelum kuluna gena meka sudu aliyek meka ape rate janathawage mudal kaabasiniya karana mekata api naya gewanawa meken wedak wenne na meka maha sudu aliyek meka maha paradayak kiwwa. Namuth api gewala thiyena nelum kulumata den wenakota ape ehttarama mekata gihila thiyena mulu mudalama thamai dollar million 114. Meken apita labuna chinen dollar million 84ක grant ekak. Api danata meken gewala thiyenawa meken aya dollar million 67ක්. එතකොට අපිට තව පොඩි ගාණයි මේක ගෙවලා ඉවර කරන්න තියෙන්නේ මේ ණය. ඉතුරු ටික කලේ අපේ රජයේ. රජයේ මුදල් වලින් තමයි මේ ඉතුරු ටික පියවලා මේ නෙළුම් කුළුණ හැදුවේ. එතකොට අපිට ගෙවන්න තියෙන්නේ තව පොඩි මුදලයි. ඒක 2024 වෙනකොට අපි මේ මුළු මුදල ගෙවලා ඉවර කරන්න ඕනේ. මම ඊයේ කියන කැමති මම රුපියල් මම ඩොලර් බිලියන එක ආයෝජනයක් අස්සම් කරා මේ නෙළුම් කුළුණත් එක්ක. Singapurwe ayatanayak ekka mekata ayojanaya karanawa dollar billionayak meke danatath apita dollar 154000 dollars iya apita gewimak siddha una labana april wenakota dollar million 100k gewimak siddha wenawa e ekkama mekat ekka meka jala krida saha entertainment zone ekak hatiyata me golu karanne meka me nelum kuluna අපිට පුළුවන් ලබන අවුරුද්ද වෙනකොට මේ සියලු දේම ගෙවලා දාන්න. ලබන අවුරුද්ද ඉවර වෙන්නත් කලින්. ඉතින් මම මේ ආයෝජනය ලංකාවට ගෙනාවා මේ නෙළුම් කුළුණ වෙනුවෙන්. මම හිතනවා මේක ඉවර කරගන්න අපිට පුළුවන් වෙයි. ඒක පමණක් නෙමෙයි තව ඉදිරියටත් මේ සංචාරක අමාත්‍යාංශයට සංචාරක ව්‍යාපාරයට මම ගේන්න ලෑස්ති තව තවත් මේ රටට ඩොලර්. ඒක තමයි මම එදා ඉඳලම කිව්වේ අපි මෙතන කියවගෙන මරාගෙන විවේචනය කර කර ඉන්නවට වඩා අපෙන් බිය යුතු වැඩ කොටස අපි කළ යුතුයි මේ රටට. මොකද අපේ රටේ මේ ජනතාව තව තවත් පීඩාවට පත් විය යුතු නැහැ. මේ පාර්ලිමේන්තුවේ ඉන්න අපි සියලු දෙනාම එකිනෙකා බැනගෙන එහා පැත්තට මෙහා පැත්තට විවේචන කර කර ඉන්නවා. මම කියන්න කැමතියි සහ මම දැනගන්න ආසයි මට කලින් කතා කරපු අපේ ගරු අජිත් මානප්පෙරුම මන්ත්‍රීතුමාගෙන් ඔබතුමා දන්නවද හොරකම ගැන කතා කරන ඔබතුමා ඔබතුමාගේ ওই විපක්ෂ නායකයා විගණන වார்த்தාවක් ඇවිත් තියෙනවා සංස්කෘතික අරමුදලේ ඒකට මොකද උනේ අපි ඒක හොයලා බලන්න ඕන දැන් මොකද්ද ඒකට උනේ ලක්ෂ 3000 ගානකට මොකද උනේ මේ සංස්කෘතික අරමුදලෙන් කිසිම කෙනෙක්ගේ අත්සනක් නැතුව ගිය ආණ්ඩුවේ අගමැතිතුමාගේවත් මේ කිසි කෙනෙක්ගේවත් අත්සනක් නැතුව ඒ මුදල එතුමා විසින් ওই විපක්ෂ නායක තුමාම පිළිගත්තා මම ලක්ෂ 50 ගානේ පන්සල් වලට බෙදුවා එහෙම බෙදවට කමන්නේ නැහැ පන්සල් වලට නමුත් කවුද ඒක නීතිය කොහෙද එහෙම නීතිගතවද කරේ මොකද්ද ඊතර සල්ලි වලට උනේ මේක අපි කතා කළ යුතුයි හොරකම් ගැන කතා කරන ඔබතුමාලා කතා කරමු අපි ඒක ගැනත් ඔව් මේ රටේ අපිට ණය ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා අපිත් 225 මේ රටේ ජනතාව අපිත් මේ ණය ගෙවනවා මේ ජනතාව එක්කම අපි සියලු දෙනාම මේ ණය ගෙවන්න ඕනේ නමුත් අපිට වෙලා තියෙන්නේ මොකද්ද ඔව් හොරකම් සිද්ධ වුණා මේක එක පාර්ශවයකින් වෙච්ච හොරකම් විතරක් නෙමෙයි මතක තියාගන්න මේ රටේ නිලධාරීන්ගෙන් වෙන හොරකම් අපි ගණන් හැදුවොත් අපිට මේ රට ගොඩ දාන්න තිබුණා මීට ගොඩක් කාලයකට ඉස්සෙල්ලා මොකද මේ රටේ නිලධාරීන් මේ රජයේ නිලධාරින්ම කරන හොරකම්
ඉදිරියට අපි මේ කෝප සහ කෝප් කමිටු වලින් ඉදිරියට ගේනවා මේ හොරකම් ටික ඔක්කොම. නමුත් මට කියන්න කනගාටුයි අපි වෙනස් කළ යුතු තැනක් තියෙනවා මෙතන. මේ කෝප් කමිටු සහ කෝපා කමිටු වලින් මේ වැරදි කරුවන් වෙන නිලධාරීන්ව අපි අතාරින මේ දෙයක් තියෙනවා. ඒක කළ යුතු නැහැ. මේගොල්ලන්ට නීති අහමුවේ ගෙනල්ලා මේවට දඬුවම් ලබා දිය යුතුයි. මොකද මේක මේ රටේ ජනතාවගේ සල්ලි. මේක කීප දෙනෙකුට හොරගම් කරන්න දෙන්න බෑ. ඒගොල්ලන්ට කරන්න දීලා අපි මේ රටේ ජනතාව දුක් විඳලා බඳුගේ වගේ මේ රටේ මේ තියෙන ණය ගෙවන්න අවශ්‍ය නැහැ. ඒ හින්දා මම හිතනවා මේවා අපි හොයා බැලුවා වගේ නෙවෙයි වැරදි කරුවන්ට අනිවාර්යයෙන්ම අපි දඬුවම් දිය යුතුයි. නැත්තම් අපි මේ කෝප් කෝප තියලා වැඩක් නැහැ. අපේ කාලය කාලා වැඩක් නැහැ මේවයි වාඩි වෙලා මේගොල්ලන්ගෙන් ප්‍රශ්න අහලා. මොකද මේ දේවල් වෙන්නේ නැත්තම් අපි ඒකට නීතිය ක්‍රියාත්මක කළ යුතුයි. අපිට අද වෙලා තියෙන්නේ අපි ඩොලර් බිලියන 53ක විතර ණයක් තියෙනවා ගෙවන්න. නැවත. නමුත් අපිට වෙලා තියෙන්නේ ඩොලර් බිලියන 53ක ණය ගෙවන්න ඕනේ. හැබැයි අපි ඇත්තර වශයෙන්ම බැලුවොත් ආයෝජනය වෙලා තියෙන්නේ ඩොලර් බිලියන 30ක් විතරයි මේ රට තුල. එහෙමනම් අපිට ලැබෙන්නේ ඩොලර් බිලියන 30ක විතර පමණක එන රෙවනියු එකක් ආදායමක් පමණයි. මම උදාහරණයකට කිව්වත් අපි ලක්ෂ 1000ක් අරගෙන 500ක් කොහෙට හරි හංගලා එහෙම නැත්නම් හොරකම් වෙලා දූෂණ වෙලා 500ක් ආයෝජනය කළොත් අපිට ලැබෙන්නේ ආදායම ඒ ලක්ෂ 500ට පමණයි. නමුත් අපි ගෙවිය යුතුයි පොලියත් එක්ක ලක්ෂ 1000ක් නැවත ගෙවිය යුතුයි ඒ ණය. ඒක තමයි අද ලංකාවට වෙලා තියෙන්නේ. මේ සෑම කෙනෙක්ම වගකිවිය යුතුයි මේකට. මේ කෙනෙක් දෙන්නෙක් තුන් දෙනෙක් නෙමෙයි. සෑම කෙනෙක්ම වගකිවිය යුතුයි. මොකද ආණ්ඩු තිබ්බ අවුරුදු දැන් අවුරුදු කීයක් තිස්සේ මේ ආණ්ඩු තියෙනවද? අවුරුදු 74ක් තිස්සේ. අපි මේ ආවේ පළවෙනි පාරට මේ පාර්ලිමේන්තුව තුල. ඒකත් මම දැක්කම ආව මේ පාර්ලිමේන්තුවෙන් එළියට දාන්න මහා පුදුමාකාර සටනක මේ විපක්ෂයේ මේ නායකතුමා ඇතුළුව මේ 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 නීතිඥ මණ්ඩලයක් පත් කරගෙන මාව මේකෙන් එළියට දාන්න උත්සාහ කරනවා. මට ඕන දෙයක් ඔයගලන් කතා කරන්න ඕන දෙයක් කියන්න. හැබැයි මම මගේ ක්‍රියාවෙන් ඔප්පු කරලා ඉවරයි. මට කරන්න පුළුවන් දේවල් මේ රට වෙනුවෙන් මගේ ක්‍රියාවෙන් ඔප්පු කරලා ඉවරයි. අනාගතයේදීත් එහෙම තමයි. ඒක මම ක්‍රියාවෙන් ඔප්පු කරනවා. මම කියන්න කැමති මේ විපක්ෂ නායකතුමාට මේ වගේ නිකම් වැඩ කරන්න ලෑස්ති වෙන්න එපා. දැන් මට ඒ එතුමාලගේ පක්ෂයේ පැත්තෙන්ම ඉන්න කාන්තාව දම්මලා කාන්තාවකට. හැබැයි මේ කාන්තාව එළියට බහින්න කාන්තාව වෙනුවෙන්. ඒකයි මට තියෙන පුදුමේ. කාන්තාව වෙනුවෙන් තමයි එළියට බහින්නේ කෑ ගහනද. හැබැයි මම කාන්තාවක් විදිහට පේන්නේ නැද්ද? මන් දන්නේ නැහැ එහෙම පෙනුමක් නැද්ද? මම කාන්තාවක් නෙවෙයිද මේ රටේ? මමත් කාන්තාවක් නේ. මම නම් කාන්තාව වෙනුවෙන් කතා කරන්නේ පක්ෂපාත ભેදයකින් තොරව. ඒව මට වැඩක් නැහැ. මම පහරට බැහැලා කතා කරොත් කාන්තාව වෙනුවෙන් කියන්නේ මුළු රටේම කාන්තාවෝ. එහෙම නැතු අර පක්ෂයට මේ පක්ෂයට අර ජාතියට මේ ආගමට බැඳිච්ච ඒගොල්ලෝ ගැන හිතලා කතා කරන කාන්තාවක් නෙමෙයි මම. ඒ හින්දා ලැජ්ජ නැති වැඩ කරන්න එපා විපක්ෂ නායකතුමා. මං කියන්න කැමති ඔබතුමා ඔබතුමාලා මේ මට චෝදනා කරනවා. මම දැක්ක එක මන්ත්‍රීවරයෙක් කියනවා මම පිනට ගත්ත මේ සමගි ජන බලවේගයේ පිනට ගත්ත මන්ත්‍රී ධූරයකින් ඇවිල්ලා මම කතා කරන්න කියලා. මං කියන්න කැමති ඔබතුමා තමයි ඇත්තටම පිනට ආවේ, මම නෙමෙයි. මොකද මම මේ වෙලාවේ ඔබතුමාලා මේ නන්නත්තාර අනාථ වෙලා හිටපු වෙලාවේ පක්ෂය දීලා ඔබතුමාලාව මේ පාර්ලිමේන්තුවට කැඳෙව්වේ නැත්තම් ගෙනාවේ නැත්තම් ඔබතුමාලට නොමිනේෂන්වත් හම්බ වෙන්නේ නැහැ. ඒ තිබ්බ තත්ත්වයේ උඩ ඒ හින්දා අඩුම ගානේ ඒකට ගුණයක් තියාගන්න. මම දන්නවා කොහොමටත් කෙලෙයි ගුණේ තියෙන කෙනෙක් නෙමෙයි විපක්ෂ නායකතුමා කියන්නේ. එහෙම නැත්තම් මේ වගේ හැසිරෙන්නේ නැහැ එතුමා. ඒ හින්දා ඒ වගේ දේවල් වලට ලෑස්ති වෙන්න එපා. කොටින්ම කිව්වත් මට කියන්න තියෙන්නේ ඇත්තටම බ්ලේඩ් වලින් මාර්ගස් කපන්න ලෑස්ති වෙන්න එපා විපක්ෂ නායකතුමා. මට කියන්න තියෙන එච්චරයි ඔබතුමාට. ඉතින් ඒක හින්දා ඔබතුමා මේ යටින් කරගෙන යන සියලුම දේවල් මම දන්නවා. අපි දන්නවා මේ මම මට විරුද්ධව ඔබතුමාලා මට විරුද්ධ ඕන දෙයක් කරන්න. අපි කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඒ හින්දා මම කියන්න කැමති නැවතත් මේ අයවැය කතාවට යද්දී ගරු ජනාධිපතිතුමා මේ සංචාරක ව්‍යාපාරයේ ගොඩ දාන්න මේ සංචාරක මම රාජ්‍ය ඇමතිණියක් හැටියට මේ සංචාරක ව්‍යාපාරයේ ගොඩ දාන්න එතුමා විශාල කැපවීමක් කරනවා. එතුමා ඒ වෙනුවෙන් විශාල වැඩ කොටසක් කරනවා. මොකද රටේ එතුමා දැන් මේ දවස්වල මං හිතන්නේ මේ ලංකාව වටේ
ඒ සම්බන්ධව පැන් ඒ කලාප බලාගෙන යනවා සංචාරක ව්‍යාපාරය අපිට කොහොමද දියුණු කරන්න පුළුවන් කියලා මොකද රටක ඇත්ත වශයෙන්ම ආදායමක් ලබන්න පුළුවන් අපේ රටේ අදට තියෙන 5% දලදේශීය නිෂ්පාදනයෙන් සංචාරක අමාත්‍යාංශය තුලින් ලැබිලා තියෙන අපිට 5% දලදේශීය නිෂ්පාදනයෙන් නමුත් ඕනම රටක සංචාරක ව්‍යාපාරයෙන් ඇත්ත වශයෙන්ම 10%ක් 15%ක් අතර විය යුතුයි සංචාරක ව්‍යාපාරය කියන්නේ එක ඉක්මනටම රටට ඩොලර් ගේන්න පුළුවන් එක කර්මාන්තයක් නමුත් අපේ අදේ කර්මාන්තේ කඩා වැටලා තියෙනවා අවාසනාවකට අපිට තිබුණ මේ කොවිඩ් වසංගතත් පහුගිය කාලේ අපිට තිබුණ පාස්කු ප්‍රහාරත් මේ සියලු දේත් එක්ක ඒ හින්දා අපි කඩා වැටිච්ච සංචාරක ව්‍යාපාරයක් අද ලංකාවේ නැවත ගොඩනගන්න වෙලා තියෙනවා මේකට විශාල සටනක් දෙන්න වෙලා තියෙනවා මට සහ මම හිතනවා අපේ කැබිනට් ඇමතිතුමත් මේ සෑහෙන වැඩ කොටසක් කරගෙන යනවා මේ සංචාරක ව්‍යාපාරය ගොඩදා ගන්න අපි දකින්නවා හැමදාම එතුමා මේ වැඩ කොටසක් ඊයේත් අපි දැක්කා මේ රටට නැවක් ආවා 300ක් එක්ක ඉතින් ඒ වගේ වැඩ කොටසක් අපි කරගෙන යනවා මේ රට ගොඩදාන්න ඉතින් මම කියන්න කැමතියි මේ විපක්ෂයේ ඉන්න අයට මේ රටේ මේ තියෙන දේ විපක්ෂය හැමදාම විවේචනය කරන්න එපා පාරවල් වලට බහැලා කෑ ගහන්න මිනිස්සුන් අවුස්සන්න දේවල් කරන්න එපා මේ වැරදි මතයක් දැනටත් මේ රට ගැන ගිහිලා තියෙන්නේ ජාත්‍යන්තරයට අපිට මේ තියෙන ටිකත් අපිට නැති වුණොත් අපිට සොමාලියාවක් රටත් එහා ගිය රටක් බවට පත් වෙන්න වෙනවා එහින්ද අපි මේ අයවැයට සහයෝගය දීලා මේ ගරු ජනාධිපතිතුමාට මේ රට ඉදිරියට තවත් ගෙන යන්න මගෙන් පුද්ගලිකව මම මන්ත්‍රීවරියක් හැටියට රාජ්‍ය ඇමතිවරියක් හැටියට මට දෙන්න පුළුවන් සියලුම සහයෝගය මම එතුමාට දෙනවා ඒ සහයෝගය මම ලබා දෙනවා ඉතින් ඒක හින්දා මම කියන්න කැමතියි මේ අයවැයේ විශාල වැඩ කොටසක් කරන්න එතුමාගේ බලාපොරොත්තුවක් ඇතුව තමයි මේ අයවැය මේ පාර ඉදිරිපත් කළා තියෙන්නේ ඉතින් මම එතුමාට මේකට සුබවතනවා සහ ප්‍රාර්ථනා කරනවා අපි සියලු දෙනාම එකතු වෙලා මේ දේ අපි ලබා දිය යුතුයි මේ රටේ මේ ජනතාව වෙනුවෙන් බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ගරු අමාත්‍යමිය මීළඟට